Hello friends, ඉතින් ඔයගොල්ලෝ අදත් එකතු වෙලා ඉන්නේ TD Nox අපේ YouTube channel එකත් එක්ක. ඉතින් අද මම ඔයගොල්ලන්ට අරගෙන ආවේ video editing category එකේ පළවෙනි video එක. ඉතින් මම පළවෙනි video එක හැටියට කතා කරන්න යන්නේ video editing වලට අලුත් කෙනෙක්ට පාවිච්චි කරන්න පුළුවන් හොඳම software එක ice cream software එක ගැනයි. ඉතින් මේ software එක video editing දැනුම අඩු කෙනෙක්ට උනත් use කරන්න පුළුවන්. ඒ තරමටම සරල software එකක්. මේගොල්ලෝ Windows වලට විතරයි මේ software එක දීලා තියෙන්නේ. මම දන්න තරමින් මේගොල්ලෝ මෙන්න මෙතනදි කියලා දෙනවා simple video editor එකක් කියලා. ඒ වගේම ගොඩක් simple මම ඒක ඕගොල්ලොන්ට ඉස්සරහට තේරෙවි. මේගොල්ලෝ ඉල්ලලා තියෙන minimum දේවල් ටික තමයි 4GB RAM 4GB RAM ඉල්ලලා තියෙන. මම නම් හිතන්නේ 2GB RAM එකකින් අමාරු වෙයි කියලා. ඒ වගේම 100MB to 5GB disk space එකක් ඉල්ලලා තියෙනවා මේගොල්ලෝ. ඉතින් මෙන්න මෙතනින් Windows වලට ඔයගොල්ලන්ට download කරගන්න පුළුවන්. ඒ වගේම මේකේ website එකේ පහළට ආවට පස්සේ මෙන්න මෙතන තියෙන free download එක උඩ ක්ලික් කරාට පස්සේ ඔයගොල්ලන්ට මේක download කරගන්න පුළුවන්. ඔයගොල්ලන්ට පේනවා ඇති මෙතන start automatically. ඒ වගේම ඔන්න හරි මේක ඔයගොල්ලන්ට පේනවා ඇති මේ ෆයිල් එකේ MB ගාන 64.3 MB තමයි මේ ෆයිල් එකේ MB ගාන වෙන්නේ. ඉතින් අඩු data ප්‍රමාණයක් තමයි ඔයගොල්ලන්ට වැය වෙන්නේ මේ software එක ඔයගොල්ලන්ගේ PC එකට දාගන්න. ඉතින් සරල software එක download කරනවා වගේ තමයි මේකත් install කරගන්න තියෙන්නේ ඔයගොල්ලන්ට. ඉතින් මොකක් හරි ප්‍රශ්නයක් තිබුණොත් install එකේදී මොකක් හරි ප්‍රශ්නයක් තිබුණොත් අනිවාර්යයෙන්ම comment section එකේ දාන්න. මම අනිවාර්යයෙන් මේකට reply කරන්නම්. ඉතින් අපි දැන් බලමු software එකට ගිහිල්ලා software එකේ තියෙන basic කරුණු ටික මොනවද කියලා. ඉතින් යාළුවනේ මේ තමයි ice cream video editor එක. මේක සම්පූර්ණ 100%ම free open source software එකක්. ඒ වගේම මේකේ pay version එකකුත් තියෙනවා. ඉතින් ඕගොල්ලොන්ට ඒ version එකට යන්න ඕනේ නැහැ. මේ free version එක ඕගොල්ලොන්ට ගන්න පුළුවන්. ඉතින් ඒක ඕගොල්ලොන්ට අපි මම කියලා දුන්නා ඕගොල්ලොන්ට download කරන විදිය. ඉතින් මේ තමයි ice cream video editor එක. මේකේ සම්පූර්ණම interface එක user friendly interface එකක් තමයි දීලා තියෙන. ඕනම කෙනෙකුට දැනගන්න ලේසි විදියට තමයි මේගොල්ලෝ දීලා තියෙන්නේ. ඉතින් හැම software එකකම වගේම ice cream video editor කියලා ඒගොල්ලෝගේ software එකේ details ටික දීලා තිබෙනවා. ඒ වගේම මෙතන project ගාන මම මෙතනින් මේක තමයි මම ඉස්සෙල්ලම use කරපු software එක. මම project 50ක් කරලා තියෙනවා මේ වෙද්දි මේ software එක use කරලා. ඒ වගේම මේගොල්ලෝ මෙතන අපිට මතක් කරනවා upgrade කරන්නයි කියලා pro version එකට. එහෙම ඕනේ මේක pay version එක. මේ version එක pay කරලා තමයි අපිට අරගන්න තියෙන්නේ. මෙතනින් පල්ලෙහාට ගියාට පස්සේ මෙතනින් පුළුවන් add files වලින් අපිට ඕන files එකක් මේකට import කරගන්න. ඒ වගේ මෙතන import කරගන්න මම දැන්ටමත් import කරගෙන තියෙන්නේ clip දෙකක් photos දෙකක්. මෙතනින් අපිට color එකක් add කරගන්න පුළුවන්. ඒ වගේම මෙතන තියෙනවා videos section එක, image section එක, media audio section එක. ඒ වගේම search කරලා අපිට මේකේ දේවල් හොයාගන්න පුළුවන්. මේක මෙන්න මේ option දෙක ගැන මම ඉස්සරහට කතා කරන්නම් ඉස්සරහා project වලදී. මම මේකෙන් ගේන්න සම්පූර්ණයෙන්ම කොහොමද edit හොඳ official video එකක් edit කරගන්න කියලා video එකක් අරගෙන එන්න අනිවාර්යයෙන්ම. ඒ වගේම මෙතනින් පුළුවන් අපිට මේක format එක project එකේ settings හදාගන්න. landscape, portrait, Instagram කියන option අපිට දීලා තියෙනවා. export කරත් මෙතනින් අපි තෝරලා තියමු landscape default option එක. මෙන්න මෙතන තියෙනවා අපිට my projects කියලා ඕගොල්ලෝ කරපු project වලට මේගොල්ලෝ load කරනවා. ඉතින් අපි video එකක් හදුවාට පස්සේ මෙතනින් export කරත හැකි. ඉතින් මේ තමයි අපි
හදාගන්න වීඩියෝ එක ප්‍රීවියව් එක ඇත්තම ගෝ ප්‍රීවියව් එක මෙතනින් තමයි තියෙන්නේ මේ තමයි ටයිම්ලයින් එක ඉතින් මම මෙන්න මෙහෙම මේ ෆොටෝ එක උඩ ක්ලික් කරගෙන මෙන්න මෙතන මේ ටයිම්ලයින් එකට ඩ්‍රැග් කරාට පස්සේ ඕගොල්ලන්ට පේනවා ඇති අපේ ෆොටෝ එක ප්‍රීවියව් එකේ ප්‍රීවියව් මොනිටර් එකේ ඩිස්ප්ලේ වෙනවා ඉතින් ඕගොල්ලන්ට දෙකම එකපාරට මේකට ඉම්පෝට් කරන ටයිම්ලයින් එකට ඉම්පෝට් කරගන්න ඕන නම් මෙන්න මෙහෙම සිලෙක්ට් කරලා ටයිම්ලයින් එකට ඇදගත්තට පස්සේ ඩ්‍රැග් කරගත්තට පස්සේ ඕගොල්ලන්ට පුළුවන් ඒ දෙකම එකපාරට ටයිම්ලයින් එකට ඩ්‍රැග් කරගන්න. ඉතින් මෙතනින් පුළුවන් අපිට මේක ඩියුරේෂන් එක වෙනස් කරන්න. මම දැනට මෙතන 2 seconds දානවා. මෙතනිනුත් මම මෙහෙම මේ ෆොටෝ එකක් මෙතනින් දානවා. ඉතින් බලමු අපි මේක ප්ලේ කරලා සාමාන්‍යම software එකක් වගේ තමයි. ඉතින් මෙතන අපිට පුළුවන් මේකේ brightness එක වැඩි කරගන්න ඒවා අඩු කරගන්න මෙතනින් color correction අපිට හදාගන්න පුළුවන් colors ඒවා වෙනස් කරගන්න පුළුවන් මේ වගේ ඔයගොල්ලන්ට පේනවා ඇති ඔයගොල්ලෝ මේවා try කරලා බලන්න ඇත්තම කොහොම මම මේ දැනට use කරන්නේ මේ software එක නෙමෙයි මම use කරන්නේ Filmora X software එක මේක මම කලින් use කරපු software එක ඉතින් මෙතනින් පුළුවන් අපිට මේක rotate කරගන්න ඕගොල්ලන්ට පේනවා ඇති rotate වෙනවා ඒ වගේම flip කරගන්නත් පුළුවන් ඒ කියන්නේ දෙපැත්ත මාරු කරන්නත් පුළුවන් උඩට කරන්නත් පුළුවන් ඒ වගේ option දීලා තියෙනවා ඒ වගේම auto color adjustment දීලා තියෙනවා මේගොල්ලෝ ඒ වගේ option ගොඩක් මෙන්න මේ general option category එකේ අපිට මේගොල්ලෝ දීලා තියෙනවා ඊට පස්සේ ඕගොල්ලන්ට duration එක මෙන්න මෙතන වෙනස් කරගන්න පුළුවන් ඒ වගේම මෙන්න මෙතන තමයි වීඩියෝ එකේ මම මේවා තේරෙන්න මේවා කරගන්න මෙතනින් පුළුවන් අපිට motion add කරන්න ඒ කියන්නේ මෙහෙම දැන් අපි මේක play කරද්දී අපිට නිකන් වීඩියෝ එක boring ගතියක් එනවා ඔයගොල්ලන්ට පේනවා ඉතින් නිකන් එකම විදියට ෆොටෝ එක තියෙන නිසා අපිට boring වෙන ගතියක් තියෙනවා ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් මෙන්න මෙතනින් motion එකක් select කරන්න ඉතින් මම මෙතන දෙනවා zoom in center කියන option එක දැන් play කරලා බලුවොත් අපි බලමු මොකද වෙන්නේ කියලා ඕගොල්ලන්ට පේනවා ඇති zoom වෙනවා අපේ ෆොටෝ එක ඒ වගේම අපිට කැමති motion එකක් add කරගන්න පුළුවන් දැන් මම move to down කියන option එක select කරා දැන් ඕගොල්ලන්ට පේනවා ඇති මේක down වෙනවා down වලට පහත් වෙනවා හරි ඉතින් මෙතනින් පුළුවන් අපිට crop කරගන්න මේක ඕන විදියට ඕගොල්ලන්ට පේනවා ඇති crop කරන විදියටම මේකේ preview monitor එක අපිට display වෙනවා ඉතින් මෙතනින් පුළුවන් scale to fit කියන option එකෙන් scale කරගන්න ඒ වගේම මෙතනින් පුළුවන් project එකේ ratio එක aspect කරගන්න ඉතින් ඒ ටික තමයි crop කියන option එක යටතේ කතා කරන්න තියෙන්නේ මෙතනින් පුළුවන් අපිට text එකක් add කරගන්න ඉතින් text එකක් add කරගන්න මෙතනින් අපි මෙන්න මෙහෙම done text එක add කරලා add කරන්න පුළුවන් ඉතින් ඔයගොල්ලන්ට පේනවා ඇති මෙතන add වුණා text එක ඔයගොල්ලන්ට පේනවා ඇති ලස්සන animation එකත් එක්කම මේ text එක අපිට හම්බ වෙනවා ඉතින් එච්චර තමයි text කියන මේ සේරම ඔයගොල්ලෝ අත්දැක බලන්න මේවා දාලා බලන්න එකින් එකට ඔයගොල්ලන්ට කැමති දේවල් කිරීමේ අයිතිය ඔයගොල්ලෝ සතුයි ඉතින් මෙතනින් පුළුවන් filters අපිට දාගන්න වෙන software වල කියන වගේ effects දාගන්න පුළුවන් මෙතනින් මම මෙතනින් දාන්න යන්නේ මේවා black and white effect දාන්න පුළුවන් ඔයගොල්ලන්ට මෙතන පේනවා ඇති මේක ක්ලික් කරාට පස්සේ මේ reset to default කියන option එකක් අපිට හම්බ වෙනවා ඉතින් එතනින් පුළුවන් reset කරගන්න ඉතින් අපේ වීඩියෝ ෆොටෝස් දෙක play වෙද්දී ඕගොල්ලන්ට පේනවා ඇති මේ වීඩියෝ දෙක මාරු වෙද්දී කිසිම ඇඩ්වාන්ස් ගතියක් නැහැ කියලා. ඉතින් ඒ ඇඩ්වාන්ස් කියන්නේ
වීඩියෝ එක ලස්සන නෑ මේ ට්‍රාන්සිෂන් නැති වුණාම ඒවට ගැන ට්‍රාන්සිෂන් කියලා මෙන්න මෙතනින් පුළුවන් ට්‍රාන්සිෂන් ඇඩ් කරගන්න ඔයගොල්ලොන්ට මවුස් එක කර්සර් එක තියාගෙන හිටියට පස්සේ ඩීටේල් එකක් ගන්න පුළුවන් ඒ හැම තැනකම මෙතන ට්‍රාන්සිෂන් ගොඩක් දීලා තියෙනවා මේගොල්ලෝ අපිට random slow fade to back fade to white cross zoom spin bounce elastic zoom flip page turn wrap scissors zoom in zoom out slide checkboard wipes pixelate කියන software transition ගොඩක් දීලා තියෙනවා. ඉතින් slide කියන category එක යටතේත් අපිට slide to side slide from right ඒ වගේ ගොඩක් දේවල් දීලා තියෙනවා. මේවත් try කරන්න ඕගොල්ලෝ. ඉතින් මම මෙතනදී දානවා transition එක විදියට spin transition එක හරි දැම්මා. මෙතනින් මෙන්න මේක උඩ ක්ලික් කරාට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් මේක preview එකක් ගන්න. දැන් ඔයගොල්ලන්ට පේනවා transition එක add වුණා. ඉතින් මේ software එක use කරලා ඔයගොල්ලන්ට පුළුවන් හොඳ වීඩියෝ එකක් edit කරගන්න. YouTube content creators ලටත් පුළුවන් මේකේ YouTube කරන්න අලුත් කෙනෙක් නම් ඔයගොල්ලෝ මේකෙන් පුළුවන් යම් තාක් දුරට හොඳ වීඩියෝ හදාගන්න. ඉතින් වීඩියෝ එක මේ අපි එඩිට් කරගත්තු වීඩියෝ එක එක්ස්පෝර්ට් කරන්න කොහොමද කියලා බලමු. මෙන්න මෙතන තියෙන එක්ස්පෝර්ට් වීඩියෝ කියන සිම්බල් එක උඩ ක්ලික් කරාට පස්සේ මෙතන රෙසලූෂන් හදන්න අපිට එනවා. ඉතින් මෙතන ප්‍රොජෙක්ට් නේම් එකක් දෙන්න පුළුවන්. මම ෆස්ට් කියලා දෙනවා. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් මෙතන save to වන ෆෝල්ඩර් එක සිලෙක්ට් කරන්න. මම ඩෙස්ක්ටොප් එක දීලා තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් මේක ෆෝමැට් එක සිලෙක්ට් කරන්න. මේගොල්ලෝ MP3 MP4 කියන ෆෝමැට් දීලා තියෙනවා. ඒ වගේම රෙසලූෂන් මෙතන ඔයගොල්ලන්ට වෙනස් කරන්න පුළුවන්. HD HD+ Quad HD ඒ වගේම 4K output කරන්නත් පුළුවන්. ඉතින් මම 4K quality recommend කරනවා. මම 4K දාලා මේක එක්ස්පෝර්ට් කරොත් මෙතන quality එක අපිට පුළුවන් low medium high ultra කියන option දීලා තියෙනවා. ඉතින් export duration එක වෙනස් කරන්න පුළුවන්. ඉතින් මම ඔයගොල්ලෝ default එක ඒවම තියන්න full project කියන එක. ඉතින් මෙතනින් පුළුවන් export කරන්න. ඔයගොල්ලන්ට පුළුවන් මෙතනින් export වෙන්න ගත වෙන වෙලාව බලාගන්න. මෙතනින් පුළුවන් ඔකට පෝස් කරන්න කැන්සල් කරන්න. ඒ වගේම මේ වීඩියෝ එක පුළුවන් Google Drive වලට අප්ලෝඩ් කරන්න. ඒ වගේම YouTube එකට අප්ලෝඩ් කරන්න පුළුවන්. ඉතින් මෙතනින් open folder කියන එක උඩ ක්ලික් කරාට පස්සේ ඔයගොල්ලන්ට වීඩියෝ එක එක්ස්පෝර්ට් වෙලා තියෙන ෆයිල් එක ඕපන් කරගන්න ෆෝල්ඩර් එක ඕපන් කරගන්න පුළුවන්. ඉතින් මේ තමයි ice cream software එක ice cream video editor software එක. මේක සරල software එකක්. මම recommend කරනවා video editing ගැන මුකුත්ම දන්නේ නැති කෙනෙක්ට මේ software එක අරන් use කරන්න. ඕගොල්ලන්ට video editing වල තියෙන උඩම softwares වලට ඕගොල්ලන්ට අනිවාර්යයෙන්ම යන්න පුළුවන්. ඉතින් මම use කරපු software එකක් නිසායි කියන්නේ. ඉතින් අදට අපේ වීඩියෝ එක ඉවරයි. මම අනිවාර්යයෙන්ම මේ වීඩියෝ මේ ice cream video editor එකෙන් හොඳ official video එකක් edit කරගන්නේ කොහොමද කියලා වීඩියෝ එකක් අරන් එන්නම් අනිවාර්යයෙන්ම. ඉතින් ඒ වීඩියෝ එකත් එක්ක හමු වෙමින් බලාපොරොත්තු ඇතිව අදට අපි සමුගන්නවා. ඉතින් හැමෝම ගෙදරට වඩා පරිස්සමින් ඉන්න. ඒ වගේම අපේ channel එක subscribe කරන්න අමතක කරන්න එපා. subscribe කරලා subscribe button එකට එහා පැත්තේ තියෙන notification bell icon එක click කරන්නත් අමතක කරන්න එපා. එහෙනම් හැමෝම පරිස්සමට ගෙදරට වෙලා ඉන්න. හැමෝටම සුබ දවසක්.